නඩුව මේ ගමුව රියල් සමාජෙඩෝ බෑලා බලබා බයි මායි දන්න සමාජය. 1 2 3 මචං 4 නෑනේ 5. DNA රෝමේ ආවා කෑවා පැටව් වහ. බැලන්ස් එකේ බවුන්ස් එකේ ගහලා ඉන්නේ ගහ. මල්ලි වරේ මචං කාලා බලන් සමාජේ හරි රහ. උඹලා දැන දැන බොරුව ඔළුවේ තියන් හිටියට DNA set වුණානේ පුංචි රෝමෙට. මේ ගමුවයි සොල් සපුරයි රෙඩි ගේමට. චණ්ඩි ඩවුන් බඩ ගාගෙන එන්නලු දැන් සාමෙට. ගලා ගලා එන ටිකක් වෙලා යන අපි ළඟ රැප් නෑ ගොඩක් වෙලා යන. DNA සොල් සපුර මොරටුව එක මී ගමුව එක අපි වෙන්නේ නෑනේ දෙක. ඕතයෝ හලලා දාපන් ඇත්ත අහගනින්. ජීවිතේ හරි කොටයි ඉතින් ඇත්ත තේරුම් ගනින්. වැරදි පැත්තේ සෙට් වුණාම අල්ලගන්නේ කනින්. DNA රෝමේ එද්දි කල්ලි වල්ලි රනින්. එක එල කිරි තවත් රැප බම්ප් වෙන්න මොරටුව මී ගමුව BNA pump වෙන්න එල රැප් පොතේ මල්ලි මුල්ම පිටුව පෙරලා ගන්න. බයිලා නැතින් වැඩ සම්තිං ආතල් එක පටන් ගන්න. රැප් තමයි සීන් එක BNA හැදුනා. ට්‍රැක් එකයි ගැව්වේ අඩෝ ගොඩක් උන්ට වැදුනා. මේක BNA විදිය ලිල් රෝමේ විදිය අඩෝ කියෝපු නෑ මුන් නිදිද ඒ කාලේ වගේ තමයි දැන් කියන්නේ පුළුවන් දේ. කාලේ වෙනස් තාලේ අලුත් කියලා නෑ අපි වෙනස් වුනේ. සෙට් වෙන හැම තැනම එක එක මාරු වුනේ. බොරුවට කෑ ගාන උන්ට BNA තමයි එන්නේ. තද කලිසම් ඇන්දා කියලා රැපර්ස්ලා වෙන්නේ නෑ. උඹලා LA New York cap දැම්මට රැපර්ස්ලා වෙන්නේ නෑ. අඩු පෙති කුඩු ගැව්වා කියලා රැපර්ස්ලා වෙන්නේ නෑ. උඹලා වලේ වැටුණු දවසට ඔය කවුරුත් එන්නේ නෑ. සුදු තිබියදි මුන් පෙනන හදන සමාජේ නම් කළු. බොරු ගැන්ග්ස්ටර් වාදේ පැතිරුවත් ඇත්ත ජීවිතේ නම් බලු. තියෙන ජහ ජරාව ගැහුවා කියලා වෙන්නේ නෑ උඹලා නළු. රියල් සමාජ සිද්ධි කිව්වේ අපිට වෙන්න ඕන නෑ තරු. සුදු තිබියදි මුන් පෙනන හදන සමාජේ නම් කළු. බොරු ගැන්ග්ස්ටර් වාදේ පැතිරුවත් ඇත්ත ජීවිතේ නම් බලු. තියෙන ජහ ජරාව ගැහුවා කියලා වෙන්නේ නෑ උඹලා නළු. රියල් සමාජ සිද්ධි කිව්වේ අපිට වෙන්න ඕන නෑ තරු. බැස ඔන්න BNA රෝමේ එක සටනට කෝ උඹේ හිප් හොප් වල ගොඩ දාපු කප් එක පොඩි පොඩි උන් දැන් රවටෙන පළියට ඇමරණ චූ යන කොල්ලෝ ඉන්නේ උඹලගේ අත ළඟ බොරුවට උඹ දාන රංගේ ඉන්නේ දන්නේ වගේ අච්චුවේ ඉඳලයි ආවේ දෙන්න තොට වැටේ මීගම මොරටුව දැන ගනින් අපේ අගේ මූණට ආවොත් ලෙල්ලෙ තියලා කපනවා තෝගේ ඇටේ 2008 ඉඳන් එන්නේ තොපි තාම මග බර දාලා හොයනවා සැරක මුල්ලේ කලිසම කිච්ච වැඩ නෑ ඩෝ අපේ රියල් වැඩ බොඳ වෙලා ඇයි ඇස් දාගනි සඟ ඔන්න නෑ ප්ලේස් බං නෑ මට කේස් ඕනද රේස් තොට බැඳ ගනින් ලේස් රැප් වල බේස් මම වෙලා නෑ ලේට් සපා බාර අතේ තියන් හොයනවාද බේස් මීගමු එල්ල කිරි මොරටුව එක්ක හැසිරියන් හරියට උන්නේ තොපි කොක්ක පියවි ඇහින් තොපි බලපන් ඇත්ත විසි කරපම් බං අතේ ඇති පෙත්ත පහුගිය කෝන්තර ගොඩ ගන්නේ මන්තර උඹේ බොරු සූතර නසනවා හුත් ජප කර කළු ගල් මිරිකලා ගන්නේ අපි වතුර හිර ගෙවල් වල බොල අපි වටේ මිතුර සමෘද්ධියෙන් බඩු ගත්තේ හිතපන් තොපේ අනාගතේ මොන දෙයියෝද මර්සි ගගහ සමාජයේ සැපගත්තේ දෙයියොන්ටත් මොකද බොලේ ඉස්සරහම දත නැත්තේ මස්ත බාල්දු තොපිලා ආයේ අහුවෙයන්කෝ අපේ පැත්තේ කතාව කෙටියෙන් දැනගන්නින් දැන් බං සතාව යටි හිතේ තියන් ඉන්නේ මං දැන් පගාව අරගෙන රඟන්නේ මුන් බොල අසා තමයි ඩෝ මං රෝමෙන්. සුදු තිබියදි මුන් පෙනන හදන සමාජේ නම් කළු. බොරු ගැන්ග්ස්ටර් වාදේ පැතිරුවත් ඇත්ත ජීවිතේ නම් බලු. තියෙන ජහ ජරාව ගැහුවා කියලා වෙන්නේ නෑ උඹලා නළු. රියල් සමාජ සිද්ධි කිව්වේ අපිට වෙන්න ඕන නෑ තරු. සුදු තිබියදි මුන් පෙනන හදන සමාජේ නම් කළු. බොරු ගැන්ග්ස්ටර් වාදේ පැතිරුවත් ඇත්ත ජීවිතේ නම් බලු. තියෙන ජහ ජරාව ගැහුවා කියලා වෙන්නේ නෑ උඹලා නළු. රියල් සමාජ සිද්ධි කිව්වේ අපිට වෙන්න ඕන නෑ තරු. ගැඹුරු මූද බෑපු අපිට රැල්ල දැකලා හිනා උඹලා පොඩි පොඩි උන් ළඟට අරන් ආතල් ගත්තේ ගිනා ඒක එකාව පාවා දෙන තොපේ ගත්තේ ගිරා ඩෝ හිරේ ඇතුලේ ඇටච් බාත්රූම් ලක්ෂරි ලයිෆ් කිරා BNA රෝමේ ඇවිත් තියෙන්නේ එවර් රෙඩි හාවා උඹ තමයි දිනුම් කණුව ගාව නිදි තෝව ඩිනර් දාලා 20 කොලෙන් මැදලා ගත්තත් මදි තොපේ කෑ ගැහිල්ල නම් සක්කිලි ගත්තා වගේ පඩි වදන් නිරන් කද්දි අපි උඹලා ඇද්දන් නෑවා වල් වැදිච්ච කුඹුර උඹ අපරාධේ හැවා අඩෝ තොපිලා හින්දා පොඩි කොල්ලෝ ගංජා සමග මාවා සැප කුඩු පෙති කිය කිය සමාජෙත් සෑවා අවුරුදු 4 අඩු නම් උන්ට දෙයියන්ගේ හාල් කැවිලා ළමා සමාජෙ. ෆෑන්ස් ලගේ එකෙක් නෑනේ රැවුල් වැලිලා. තොපි රටක් හදන්නේ නෑ කවදාවත් රැපක් ලියලා. BNA රෝමේ දැන් හීනෙන් තොට පෙනෙයි මැවිලා. අවුරු කවුරුත් එකට ඉඳලා හදාගත්තේ දරුවෝ. තොපි දැන් දෙකට බෙදිලා අපිව වෙලා මරුවෝ. කොයි අම්මත් හදන්න හැදුවේ රටක් වටින බිරුවෝ. මේවා තේරුම් ගන්න බැරි උන් දියේ ගිලිලා යනවෝ. කුණු හරප නම් කියන්නේ මට රටෙන් දෙන්න සමාවක්. කුඩු ගංජා නැති කරන්න මේකත් හොඳ කලාවක්. සමහරු මේවා බලලා මූණෙන් පැත්තෙන් දායි හිනාවක්. කාලයක් ගිහිල්ලා හැරලා බලපන් ප්‍රභා කිව්වා කතාවක්..